කෝඩ් එක අන්තිම වැඩ කල්ලා දැන් සතියක් විතර එන්නවා මම වාහනේ මුකුත් කරේ නැහැ මොකද අපේ ක්ලයිමේට් එක මම ඔයාලට එදා පෙන්නවා අපි ක්ලයිමේට් එකත් එක්ක සෑහෙන සටනක හිටියේද ඒ නිසා මං එදා වැඩිය කතා කරෙත් නෑ මං ටට්ටක් ගාලා මේක පේන්ට් කරලා පේන්ට් එක වේලෙන් තියලා තිබ්බා ඊට පස්සේ එක දිගටම ලොකු වැස්සක් ආවා ඊට පස්සේ ඒ නිසා මට මුකුත් කරගන්න උන්නේ නැහැ අද අපේ ක්ලයිමේට් එක ටිකක් හොඳ වෙලා තියෙනවා ඒ නිසා මම කෝඩ් එකේ ඉතුරු වැට්ටික කම්ප්ලීට් කරගන්න හිතුවේ අපි මස්ටෑන්ග එක පිටි පස්සට දා කෝඩ් එක ඉස්සරහට ගෙනල්ලා කෝඩ්ඩේ වැඩ පටන් ගමු මමද ඉස්සල්ලාම කරන්න දන්න මේක ෆ්‍රන්ට් බම්ප එක දාගෙන එක ටෙස් ෆිට් කරගන්න එකයි ඒ බම්ප එකේ පොඩි ක්‍රැක් එකත් තිබිලා මම කමරේ තියාගෙන එක වෙල්ට් කරා වෙල්ට් කරලා ෆිලර් කෝට් එකක් දැම්මා අපි එක පල්ලෙහාට ගෙනල්ලා මේක ටෙස් ෆිට් කරලා ෆිලර් ටික සෑන්ඩ් කරගමු මේ තියෙන්නේ මං ඔයාලට හදාගත්ත කිව්ව මේ ඩැමේජ් එක බම්ප් එකේ තියෙන අපි ෆෙන්ඩර් එකට ටේප් ලයින් එකක් දාගමු මොකද මේක සෑන්ඩ් කරද්දී ෆෙන්ඩර් එක ඩැමේජ් වෙන්නේ නැති වෙන්න අපි මේ ලයින් එකට මැච් කරලා මේ ටික සෑන්ඩ් කරගමු මේ ඩැමේජ් එක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වෙල්ඩ් කරලා ෆිල් කරලා සෑන්ඩ් කරලා ප්‍රයිම් වලට ලෑස්ති කරලා තියෙන්නේ මට ඊළඟට කරන්න තියෙන්නේ මේ පම්ප් එක තියෙන දූවිලි ටික අස් කරලා ප්‍රයිමර් කෝට් එකක් දාගන්න ප්‍රයිම් කරලා සීල් කරලා පේන්ට් කරන එකයි ඊළඟට තියෙන්නේ මට අමතක වුණා මට පොඩි වැඩකට යන්න තියෙනවා දැන් ඒ නිසා මං ආයේ මේ කායකේ වැඩ නවත්තලා ගමන ගිහිල්ලා ආපු ගමන් මේක පටන් ගන්නවා ඊයේ මම එළියට ගිහිල්ලා ඇවිල්ලා මේකේ වැඩ පටන් ගන්නවා කිව්වට මට ඊයේ මේකේ වැඩ පටන් ගන්න වෙලාවක් වුණේ නැහැ. ඒ වුණාට මම අද මේකේ වැඩ කරන්න යන්නේ. මම ඉස්සෙල්ලාම කරන්න යන්නේ මේ බෆර් එක ආයෙසරයක් ගලවගෙන ස්ටෑන්ඩ් එකේ තියාගෙන සම්පූර්ණයෙන් මේක ප්‍රයිම් කරලා සීල් කරගන්න. ඊට පස්සේ ආයෙ අපි කායක සම්පූර්ණයෙන්ම කවර් කරගෙන මේකේ පේන්ට් කෝට් එක ආයෙ ගහගන්නයි. වැඩි කතා කර ඉන්න තු වැඩ පටන් ගමු.
මම දැන් මේ බම්පර් එක සම්පූර්ණයෙන්ම ප්‍රයිම් කරගෙන සීල් කරගෙන තියෙන්නේ. මම ඩැමේජ් වෙලා තිබ්බ කෑලි ටික ඩැමේජ් වෙලා හදපු කෑල්ල ප්‍රයිම් කරගෙන මේ බම්පර් එක ඉතුරු ටික සම්පූර්ණයෙන්ම සීල් කරගත්තා. දැන් මට කරන් තියෙන්නේ මේක වේලෙනකන් තියලා ආය වාහනයට හයි කරලා පේන්ට් කරන්න පටන් ගන්න එක. අපි මේක වේලෙන් තියලා වාහනයට හයි කරගමු. අපිට ඊළඟට කරගන්න තියෙන්නේ මේ මෙතන මම මේ රිපෙයාර් කරගෙන ප්‍රයිම් කරගත්ත ඒරියා එක තව චුට්ටක් සෑන්ඩ් කරලා ස්මූත් කරගන්න. ඊට පස්සේ ආයෙ සීල කෝට් එකක් ගන්න ඕනේ. අපි බලමු ඒ කැල්ල කොහොමද කරගන්නේ කියලා. මට දැන් මේක ඊළඟට කරගන්න තියෙන්නේ මේක එහා පැත්තේ ලොට් එකට අරගෙන ආය මේ වාහනේ සම්පූර්ණයෙන්ම කවර් කරගෙන මේ බොනට් එකයි බම්පර් එකයි ක්වාටර් පැනල් එකටයි තව කෝට් එකක් ගහගන්න එක. මම මේක පේන්ට් එක කරද්දි මේ බොනට් එකට මේ බම්පර් එක බ්ලෙන්ඩ් කරන්න යන්නේ. එතකොට මේකේ පාට වෙනසක් තිබුණොත් ඒක පේන්නේ නැතුව යන්න. අපි මේක මෙහෙ පැත්තට දාලා කවර් කරගෙන පේන්ට් කරන්න පටන් ගමු. මම දැන් මේ කාර්යය සම්පූර්ණයෙන්ම ටේප් කරගෙන පේන්ට් එකට ලෑස්ති කරලා ඉතින්නේ. දැන් ඊළඟට මට කරන්න තියෙන උඩ තට්ටුවෙන් පල්ලෙහා තට්ටුවට එයාර් කම්ප්‍රෙසර් එක ගෙනල්ලා මේක පේන්ට් කරගන්න එක. බලමු අපි කොහොමද ඒක කරන්නේ කියලා.
මම දැන් මේ කාර්ය සම්පූර්ණයෙන්ම පේන්ට් කරගෙන ඉවරයි. බම්පර් එක බොනට් එක එහා පැත්ත ක්වාටර් පැනල් එක තමයි මේක මම පේන්ට් කරේ. හාලට පේනවා ඇති ටාප් එකෙන් යට ඒකත් ලස්සනට ෂයින් වෙන්න ඇවිල්ලා තියෙනවා. මම මේක පේන්ට් එක කරද්දී මේකේ මම බෆර් එක බොනට් එකට බ්ලෙන්ඩ් කරගත්තා. එතකොට පේන්ට් එකේ පොඩි වෙනසක් තිබ්බත් අපිට ඒක පේන්නේ නැතුව යන්න. මේ වැඩේ කරද්දී අයිඩියලි මේක මම බම්පර් එක ෆෙන්ඩර්ස් වලටත් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඒ වුණාට මේ වාහනේට මං වියදම් කරලා තියෙන ගානයි මේ වාහනේ රීසේල් වැලියු එකයි එක බලද්දි මම මේක බ්ලෙන්ඩ් කරන එක තේරුමක් නැහැ කියලා මට හිතුණා. ඒ නිසා මං ෆෙන්ඩර්ස් දෙකට බ්ලෙන්ඩ් කරන්න නැතුව බොනට් එක අපි රිපෙයාර් කරපු නිසා බොනට් එකට විතරක් මේක බ්ලෙන්ඩ් කළා. මේ කාර් එකේ පේන්ට් එක මං ඉවර කරගත්තා. අපිට ඊළඟට කරන් තියෙන්නේ මේක විනාඩි 20ක් විතර මෙහෙම වේලෙන්න තියලා මේ ටාප් එක ගලවා ගන්න. අපි දැන්ට මේක මෙහෙම වේලෙන් තියලා ටාප් එක ගලවාගෙන පේන්ට් එක කොහොමද ආවේ කියලා බලමු. මේ තියෙන පේන්ට් කරලා ඉවර වුණාට පස්සේ මම මේක අන්ටාප් කරගෙන ෆයිනල් ප්‍රොඩක්ට් එක පේන්ට් එක ලොකු අන්මැච් වීමක් නැහැ. මට මේක බෆ් කරපු ගමන් මේ මං කියන පරණ පේන්ට් එකේ කුණු තියෙනවා. ඒ නිසා මම මේක බෆ් කරපු ගමන් පේන්ට් එක සෑහෙන දුරට ඉක්වල් වෙනවා. මේකේ මට ඊළඟට කරගන්න තියෙන්නේ මේ ග්‍රිල් එක දාගන්න මේ තියෙන ටේප් කෑලි අලුතෙන් දාගෙන මේ ඩෝ පැනල් එක වෙන ඩෝ පැනල් එකක් තියෙන්නේ මේකේ ඩෝ පැනල් එක මේ ටික දාගෙන මේ කාය සුද්ධ කරන එක. ඔයාලට ඒ ටික බලා ගන්න ඕන නම් ඊළඟ වීඩියෝ එකත් බලන්න වෙනවා. මොකද මම මේ වීඩියෝ එකේ මේ වාහනේ පේන්ට් කරගෙන ඉවර කරා. මේ වාහනේ මගේ ලොකුම ෆෝකස් එක තිබ්බේ මේකේ පේන්ට් එක ඉවර කරගන්න එක තමයි මේ වීඩියෝ එකේ. ඊළඟ වීඩියෝ එක වෙනකම් බලන් ඉන්න. ඊළඟ වීඩියෝ එකේ මම මේ කාර් එකේ ඉතුරු කරන් තියෙන පොඩි වැඩ ටික කරලා ග්‍රිල් එක දාලා ඩෝ පැනල් එක මාරු කරලා මේ වාහනේ මට හදන්න මේ වාහනේ හදලා ඉවර කරන්න කීයක් ගියාද මේ වාහනේ මම කීයකටද විකුණන්නේ මේකට බය කෙනෙක් ඉන්නවද මේ වාහනේ මෙතනින් එහාට මොනවද වෙන්නේ කියන එක මම ඊළඟ වීඩියෝ එකෙන් කියන්නම්. මතක තියාගන්න මගේ giveaway එක තාම තියෙනවා. මම මගේ channel එකට subscribers like 1500ක් ආපු ගමන් මම කාට හරි subscriber කෙනෙකුට smartphone එකක් දෙනවා. ලේසිම ස්ටෙප්ස් 3ක් කරන්න තියෙන්නේ. subscribe කරන්න, like කරන්න, comment කරන්න, මාව Instagram එකේ follow කරන්න. ඔයාලට smartphone එකක් දිනා ගන්න chance එක තියෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.